දූල පුතාලාට සුබ දවසක්. අද මම කියලා දෙන්න යන්නේ කැරට් පානයක් හදා ගන්නා විදිය. හදන විදිය කොහොමද කියලා බලා ගන්න. ඒකට අවශ්‍ය කරන්නේ මොනවද කියලා බලා ගන්න. තල දෙකක් අරන් මෙන්න මේ වගේ සුද්ධ කරලා පොඩි කෑලි වලට කපා ගන්න. කැරට් පානයක්. කැරට් ගෙඩි දෙකක් සුද්ධ කරලා හීනියට කපා ගත්තා. රසපදමට ලුණු, සීනි මේසේ හැන්දක්, අමු ඉඟුරු සුවල්පයක්, අමු දෙහි කැල්ලක්. කැරට් කියන්නේ ඇස් වලට ගොඩාක් හොඳ දෙයක්. ඒ වගේම රුධිරයේ කොලෙස්ටරෝල් අඩු කරනවා කැරට් වලට. අපි එහෙනම් හදාගන්නේ කොහොමද කියලා බලමු. උතේ මේක බෙන්ඩර් කරලා දෙන්න. දැන් මේකට පූල් වතුර එකතු කරගන්නවා. ඉඟුරු කෑලි දෙකකුත් එකතු කරගන්නවා. දැන් මේක ගොට්ටකින් පෙරා ගන්න ඕන. දැන් කැරට් එක අපි මුලින් පෙරා ගත්තා. ඊට පස්සේ ඉතුරු වෙන ටිකට ආයෙත් වතුර ටිකක් දාලා ආයෙත් බ්ලෙන්ඩ් කරගන්න. දැන් පෙරන්න ඕනේ මේක අපි මෙහෙමම දාගන්න. දැන් මේකට ලුණු ටිකක් එකතු කරගන්නවා. ඔයාලගේ රස අනුව ලුණු එකතු කරගන්න. ඊට පස්සේ සීනි මේසේ හැඳි දෙකකුත් එකතු කරගන්න ඕනේ. සීනිත් ඔයාලගේ රස අනුව එකතු කරගන්න. මම මේසේ හැඳි දෙකක් තමයි එකතු කරගන්නේ. ඊට පස්සේ අමු දෙහි බෑයක් මේකට එකතු කරගන්නවා. දැන් මේක හොඳට මිශ්‍ර කරගන්න. ආච්චි මං කැරට් ජූස් එක හැදුවා හොඳයි බලන්න. හොඳයිද කියලා බලන්න. හොඳයිද කෙනෙක් ආවම බීම එකක් හරි ගස්සලා දෙන්න විදියක් නැතිනම් කැරට් ගෙයි කියනවා නම් මෙන්න මේ විදිහට බීම එකක් කැරට් වලින් හදලා ආපු අමුත්තර පිළිගන්නවා. ගොඩක් පෞෂදායි රසවත් බීම එකක් මේ දී. තවත් මේ වගේ රසබර වීඩියෝකින් දූල පුතාලා පසුව හමු වෙමු. පුදුකරණා දෙවි.